පිටිපස්සේ ගහන්නේ පිස්සු ඉස්සරහා ගහන්න ඕනේ බෝලේ. හරිද? හයි මෙන්ඩ ගිල්ලනේ බේ ගහපු විදි බාන්න ක්‍රීසේ කොච්චර ඇතුළද කියල ඉස්සරා ගහන්න ඕන විකට්ටල ඉස්සරා ගහන්න ඕන විකට්ටේ ගැහුව පිටි පස්සේ ඔච්චර දැන එච්චර දැන විකට් එක ටර්න්නවා කියලා ගහපු පාරබාන්නු. You saw him deep in the crease, right? It was a pitch of delivery, that's a different story. But technically, he was very deep in the crease, right? ඉස්සරහට එන්න ඕනි. ඉස්සරහට පයින්න ඕනි කියලා නෙමෙයි කියන්නේ. ඉස්සරහට එන්න ඕනි. Get to the pitch of the ball. විශේෂයෙන්ම මේ වගේ විකට් වල smother the spin. ඉස්සරහා ගහන්න ඕන එක පිටිපස්සේ ගැහුවම එහෙම තමයි. Thank you very much. Kusal Mendy is out. Maybe the injury also. ඒකත් ඇති. But he was batting too deep in the crease. No, I still believe Kusalට කොහේ හරි එක format එකක් he has to give up. He has to give up if he can දිගින් දිගටම යා සෙල්ලම් කරන්න ඕනේ නම් මම හිතනවා එක format එකක යා අතාරින්න ඕනි කියලා. කුසල් මෙන්ඩිස්ට උන ලොකුම ප්‍රශ්නේ තමයි කුසල් මෙන්ඩිස්ලා හරි තැන්වලදී ඩ්‍රොප් කරමු නැති. right? එයා ඒ කරියර් එකේ අවුරුදු 10 ඇතුළතදී යාව ඩ්‍රොප් කරන්න ඕන තැන්වල ඩ්‍රොප් කරේ නැහැ. right? නයිත් මම ඉතින් දිගින් දිගටම කියන කතාව තමයි කුසල් මෙන්ඩිස්ට මේ අවුරුද්ද විතරයි. හරිනම් මේ අවුරුද්ද විතරයි අවුරුද්ද එයා හරියට කරන්න ඕන. මං හිතන්නේ නැහැ එයා කරන්න ඕන තරම කරා කියලා මේ අවුරුද්දේ. right? And I think they need to make a decision about him. මේ අවුරුද්ද ඉවරයිනේ දැන් නොවැම්බර් දෙසැම්බර් ඉවරයි දැන්. right? He needs to go back. මං කියන්නේ කාලෙන් කාලට එයාව ඩ්‍රොප් කරන්න තිබුණ කාලවල එයා ඩොමෙස්ටික් ගිහලා හොඳට perform කරලා එන්න තිබුණ කාලවල එයාට ඒක කරේ නැහැ. right? And this is really poor, to be honest. Yes, it's a tough wicket to bat on. Yes, it was a good delivery. But technically, එයාගේ issue එක තියෙනවා. right? You know the ball is turning. right? හොඳට grip වෙනවා කියලා දන්නවා. දැනගනකොට පුළුවන් තරම් try කරන්න ඕනේ ඉස්සරහා ගහන්න. හරිද? ඉස්සරහා ගහන්න ඕන බෝල්ට පිටිපස්සේ ගැහුවා. Yeah, so මෙහෙමයි ප්‍රෙෂර් එක දැන් මේ වෙනකොට එයාට හැන්ඩල් කරගන්න පුළුවන් වෙන්න ඕනේ. right? එයාගේ මයින්ඩ්සෙට් ඉෂුව එකක් තියෙනවා කියලා අපි ඔක්කොම හැමෝම පිළිගන්න දෙයක් නේ. එයාගේ මයින්ඩ්සෙට් එකේ ඉෂුව එකක් තියෙනවා කියලා. ෂොට් පුතා. ඒත් නෑ. ඒත් ගියේ නෑනේ. wet outfield probably dew එකත් එක්ක වෙන්නද තවත්. So one down 10 for 1 end of 3.2 overs. අර හේ ඉන්දියාව 124ක් ගහලා දෙනවා විකට් 6ට. හාර්දික් පාණ්ඩයා 39 or 45 deliveries. So එතන run rate එක 6.2. ඒතකොට ඒකත් කුඹුරක් වෙන්නේ නැති. නෑ ට්‍රෝල් කරන කට්ටිය ඉතින් කොහමද ට්‍රෝල් කරනවා? ඉතින් මාවත් ට්‍රෝල් කරනවා. දැන් මගේ දැන්ම ඇති මං ගැන පෝස්ට් හදලා දාලා. මේ ළඟදී ඉඳලා එක සෙට් එකක් ඉදලා ඇන්ටි කුසල් බෙන්ඩිස් සෙට් එකක් ඉදලා බව ට්‍රෝල් කරලා. මමත් හරි කැමැත්තෙන් වගේ ට්‍රෝල් වෙනවා. 11 for 1 3.2 overs. නෑ මේ පිච් එක අලුත් පිච් එකක් වෙනස් පිච් එකක්. ඒ පිච් එකේ අර ඉස්සලා මැච් එක ගහපු පිච් එක නෙමෙයි. අය මම ක්‍රිකට් බලන්නේ on and off. මට ඒ තරම්ම ක්‍රිකට් නොලෙජ් නැහැ. මට කියා දෙන්නකෝ ඇයි කුසල් දිගටම ලෝ යද්දි තාම ඕපනින් එන්නේ. ඒක ඉතින් මගෙන් අහන්න එපා. මම සිලෙක්ට් කෙනෙක් නෙමෙයිනේ. But I agree. right? He needs to have that break. I don't know why ඒ ප්‍රෙෂර් එක යාට තාම දෙන්නේ කියලා. right? There is not it's not that I don't believe that he's a good player. He is a good player. යාගේ potential එක ඔක්කොම අපි දන්නවා. හැබැයි අවුරුදු 10ක් ගිහලා matches, he's probably the most senior player matches ගානෙන් බැලුවොත්. If he can not still fix his
එයාගේ මයින්ඩ්සෙට් එක ඉෂුව එක තාම හරි ගස ගන්න බැරි නම් එතන ගැටලුවක් තියෙනවා. ඒ ගැටලුව විසඳන්න ඕනේ. ඒක මැනේජ්මන්ට් එක හෝ එයාගේ වටේ ඉන්න එක හෝ එයා හරි ඒක විසඳ ගන්න ඕනේ. ඒක විසඳෙන්නේ නැහැ. So at least a selector should look at it now and do something about it. And මම විශ්වාස කරන එක තමයි මම ඒ කාලෙත් කිව්වා yes T20 වල එයා හොඳට perform කරනවා. ඒ කියන්නේ සාපේක්ෂව. But I think ODI is the place that he needs to be playing because he'll have more time to settle in. Right? But maybe the selector see it in a different way. එයාව drop කරන්න තිබුණ කාලවල drop කරේ නැහැ. Continued to persist with him. And I think yeah, we've lost a good player, to be honest. Sudha Manohar Kilatina, don't you feel they are overusing the home advantage? We should try out batting strength as well. Yes, we have to. අපි ඔය discussion එක දිගින් දිගටම කළා දිනා මේ පළවෙනි live එකේත් අපි කරා ඒක ඒ discussion එක. අපි statistically බැලුවොත් එහෙම මේ අවුරුද්දේ ක්‍රිකට් එක ලංකාවේ economy rates බැලුවම අපි ගැන කතා කරා stats wise global tournaments එක compare කරලා කියන්නේ T20 World Cups 3 compare කරලා අපි බලලා තිනවා ඒ 7.5 runs per over තමයි global T20 World Cup වල තිබිලා තියෙන්නේ මේ පහුගිය තුනම World Cup. ලංකාවේ මේ අවුරුද්දේ we have gone at about 8.5 right economy rate. So එහෙම බැලුවොත් ඒකත් නැහැ. But yeah, I get your point, right? We need to look at some games in a tour that we do that, right? Ek samara matches wala 3 match series ena එක match එකක් හරි we need to look at that. But the ප්‍රශ්නේ උතන තියෙන මම දිගින් දිගටම කියන කතාව උතන නෙමෙයි ඔක හැදෙන්න ඕනේ ඊට කලින් ඒක හැදෙන්න ඕනේ, right? Because උතන්ට එනකොට players ලා not prepared නම් ඒක ලොකු ප්‍රශ්නයක්. ඇයි අයියට තේරෙන්නේ නැත්තේ ඌව ඩ්‍රොප් කරාට වැඩක් නැහැ ඌ ඩොමෙස්ටික් ගියා ගමන් එතන උන්ට ඊසි ගහනවා ඉන්ටර්නැෂනල් ගහලා ඩොමෙස්ටික් උන්ට ගහන්න මහ දෙයක් නෙමෙයි. එහෙමමත් නැහැ සෙනේෂ්. දැන් ඕක අපි පොඩ්ඩක් පැහැදිලි කරගමු. දැන් ලිස්ටේ අපි ස්ටැට් එක ගත්තොත් ලිස්ටේ ස්ටැට් එකට ඉන්ක්ලූඩ් වෙනවා ODIs උත්. right? ඒතර අපි පිළිගන්න දෙයක් තමයි ODI ඉන්ටර්නැෂනල් ක්‍රිකට් කියන්නේ ඩොමෙස්ටික් එකට වඩා උඩින් තියෙන තැනක් කියලා. එතකොට if he is doing well in the domestic දැන් අපි මොකද්ද නිර්ණායකය? ඒ කියන්නේ ප්ලේයර් කෙනෙක් ඩොමෙස්ටික් එකේ හොඳට ගහනකොට එයාව ඒත් ගන්නෙ නැත්තම් මොකද්ද අපේ නිර්ණායකය? We need to figure that out no. අපිට හිතුමනා අපිට decisions ගන්න බෑ. අපි හිතුමනා අපිට decisions අරගෙන මේ අපේ ක්‍රිකට් එක වැටුනේ. hitting outside right හිතුමතේට players ලා ගෙනාලා කරපු වැඩෙන්නේ අපි ගොඩක් මේ 2015 ඉඳලා වැටෙන්න ගත්තේ. කිසිම procedure එකක් නැතුව. ඉතින් හිතුමනා අපිට ගන්න බෑ. We need to have a problem. I think we need to have a process. දැන් domestic එකේ හොඳට කරනවා නම් එයාට ඒ gap එක වහන්න බැරි නම් international cricket එකත් එක්ක ඔකට හොඳ solution එකක් මම දැක්ක podcast එකකට මේක කතා කරලා දිනවා. international fail වෙන player කෙනෙක් domestic වල හොඳට කරනවා නම් එක ළඟ right so international fail වෙන domestic හොඳට කරනවා නම් international වලින් යාව drop කරනකොට ඒ coaches ලා ඒ support staff එක has to be in touch with the domestic coaching structure, right? මෙයාගේ මෙන්න මේ issues ටික තියෙනවා මේ issues ටික හදන්න. එයා ඒ issues ටික මේ season එකේ හැදෙන්න ඕනේ කියලා යන්න ඕනේ directive එක. ඒතොර ඒ directive එක ඇතුලේ අරගලොන් ඒ coaches ලා ඒකට වැඩ කරන්න ඕනේ. right? මොකද international coaching unit එක නෙමෙයි domestic level එකේ coaching unit එක. It's a different coaching unit. So මෙතනින් player කෙනෙක් international level එකෙන් drop වෙලා perform කරන්න නැතුව drop වුණාට පස්සේ ආ domestic structure එක ඇතුළට යනකොට මේ ප්‍රධාන කාරණා ටික මෙයාගේ මෙන්න මේ issues නා උදාහරණයකට ගමු අපි අවිෂ්ක ෆර්නැන්ඩෝ 5th stump එකේ බෝලේ එළියට swing වෙනවා නම් good length එකේ bat එක එළියට දානවා ඇඟෙන් එළියට කියලා ඇඟෙන් එළිය සෙල්ලම් කරනවා edge යනවා ගලි second slip ඔය පැත්තෙන් third man ඔය පැත්තෙන් wicket එක යනවා right so ඒක fix වෙන්න ඕනේ. එයා දැන් ලකුණු ඒ season එකේ ලකුණු 1000ක් ගැහුවත් වැඩක් නැහැ. ඒක fix වෙලා නැත්තම්. Right? So there needs to be a process where international cricket coaching unit එකයි අපේ domestic teams වල තියෙන coaching unit දෙක එකතු වෙන්නේ. එක තැනක. Right? So ඒක වෙනවද නැද්ද කියන එකේ ලොකු ප්‍රශ්නයක් බරපතල ප්‍රශ්නයක් තියෙනවා.
Well played. Now look at Pathum Nissanka playing the sweep. He knows how to play the sweep. Right? 16 for 1. And turning wickets, a sweep is a getaway shot. නෑ අන්රේටඩ් ඔන්න ඕක තමයි ගැටලුව රයිට් අවුරුදු 10ක එක්ස්පීරියන්ස් එකක් වෙන කොල්ලෙක්ට දුන්න නම් මීට වඩා දෙයක් කරන්න තිබ්බා මම නම් කියන්නේ ඉන්දියාවේ උන් අවුරුදු 3ක් 5ක් යද්දි මෙන්ඩිස් අවුරුදු 10ක් කරපු දේ කරනවා හා නැද්ද look මේක මෙහෙම මේක මම දන්නවා බහුතරයකට තේරෙන්නේ නැහැ මේ කියන දේ ඉන්දියාවේ ඩොමෙස්ටික් ක්‍රිකට් එකයි ලංකාවේ ඩොමෙස්ටික් ක්‍රිකට් එකයි කම්පෙයාර් කරන්න එපා ඒක තැන් දෙකක තියෙනවා right well played again well fielded එතකොට you can't compare that right it's apples and oranges දෙකම පළතුරු නමුත් there are two different types of fruit ඩොමෙස්ටික් ක්‍රිකට් එක ඉන්දියාවේ ඒගොල්ලෝ 2015 න් පස්සේ ඒක ස්ට්‍රක්චර් එක හදාගත්තා ඒගොල්ලෝ ගොඩාක් දේවල් කරා ඒ ස්ට්‍රක්චර් එක ඇතුලේ මම මේ කීපු දේවල් වගේ දේවල් කරලා ඒගොල්ලෝ හොඳ ස්ට්‍රක්චර් එකක් හදලා the amount of competition that they have මිලියන ගාණක් ක්‍රිකට් ගහනවා අපේ 500යි ඩිවිෂන් 1 එකේ right so that's a big deficit right එතකොට අපිට ඒක එක්ස්පෙක්ට් කරන්න බෑ එතකොට අපිට තියෙන ලිමිටඩ් ටැලන්ට් පූල් එකක් ඒ ටැලන්ට් පූල් එකෙන් කරගන්න ඕනේ දැන් අපි ඕක කරා දැන් ඕගොල්ලෝ ඔය කියන ප්ලේයර්ස් ලව ගෙනාලා තව ඔපචුනිටි දෙන්න පුළුවන් ඒක අපි කරා අපි 2015 18 කාලේ අපි ඒක සෑන්ඩ් කරලා අපි ඒක නෑවා ඒ කියන්නේ අතන ඩොමෙස්ටික් එකේ අපි හිතනවා මෙයා හොඳයි මෙයාට chance එකක් දෙන්න ඕනි කියලා ඒගොල්ලෝ කියනවා and then we ruin their careers right මොකද මේ පැත්තෙන් අනිත් පැත්තෙන් අපි ගොඩාක් ෆෑන්ස්ලා තේරුම් ගන්න නැති නිසා දන්නේ නැති කාරණාවක් තමයි ඔය 2012 ඉඳලා ගත්තොත් 2020 2012 2018 කාල වකවානුව ඇතුලේ ඌ ඊට කලින්ුත් ගොඩාක් ප්ලේයර්ස්ලා යන්න ගියා ලංකාවෙන් ඩොමෙස්ටික් එකේ ගහන. එතකොට ඒ ක්වොලිටි එක ඩොමෙස්ටික් එකේ තියෙන ක්වොලිටි එකත් බැස්සා. right දැන් අපි කියමුකෝ දැන් මම මේක පුළුවන් තරම් උත්සාහ කරන්න මේක එක්ස්ප්ලেইন කරන්න. මෙතන නම් ඩොමෙස්ටික් එකේ තිබුණේ මෙන්න මෙතන නම් ඉන්ටර්නැෂනල් ක්‍රිකට් එක තිබුණේ අපේ right මෙන්න මේ ગેප් එකෙන් මෙන්න මේ වගේ ગેප් එකකට වැටුණා. right එතකොට ગેප් එක වැඩි. හරිද අපි මෙතන ඉන්න ප්ලේයර් කෙනෙක් මේ ඩොමෙස්ටික් ස්ට්‍රක්චර් එකේ හොඳට සෙල්ලම් කරන ප්ලේයර් කෙනෙක්ව ගෙනාලා අතාරනවා මෙතන. අතාරණයට පස්සේ ඒ කියන්නේ අර ඩොමෙස්ටික් ස්ට්‍රක්චර් එකේ හොඳට කරනවා. අතනට ගෙනාලා උඩින් බැස්සුව ගමන් ඉන්ටර්නැෂනල් ක්‍රිකට් එකේ ස්ට්‍රගල් කරපු පස්සේ මැච් 3ක් 4කින් අයින් කරන්න සිද්ධ වෙනවා. අපි ඒක කරා. ඒ වැරද්ද අපි කරා. ගේනවා නම් එහෙනම් තියාගන්න ඕනේ. ඒක කරෙත් නෑ අපි. right ඒකට ලොකම මම හිතන වගකීමක් තියෙනවා මේ කාටද සනත් ජයසූරිය කරපු දේවල් as a selector right එයාගේ තින් ඒ වැරද්දුනා මොකද gaps පුළුවන් තරම් ඉක්මනට gaps fill කරන්න බැලුවා right මොකද he's a selector he needs to get the team up එතන vacuum එකක් create වුණා national side එකේ හොඳ players ලා ටික අයින් වුණාට පස්සේ vacuum එකක් create වුණා අරක ගැන හිතුවේ නැහැ domestic එකේ තියෙන issues ටික ටග්ගලා ලහිරු තිරමානලා එහෙම හැලුනේ එකෙන් we should have stuck by people like them දැන් ලහිරු තිරමාන්න දිනේෂ් චන්දිමාල් ඇන්ජලෝ මැතිව්ස් ඒ වයස් කාණ්ඩේ මිලින්ද සිරිවර්ධන මම දන්නවා මිලින්ද සිරිවර්ධන කිව්ව ගමන් බයිනවා කියලා කට ඒ ප්ලේයර්ස්ලා ටික එක්ස්පීරියන්ස් ප්ලේයර්ස්ලා ටික තව longer run එකක් දෙන්න තිබ්බා even if you are losing right එතකොට ඩොමෙස්ටික් එක ඇතුලේ ක්‍රීඩා කරන ප්ලේයර්ස්ලා ටික තව පොඩ්ඩක් ශක්තිමත් වෙනවා මොකද එතන අපි ඩෙවලොප් කරගත්තා නම් ඩොමෙස්ටික් එක ඒ කාලේ තමයි ටීම්ස් 24 25 30 තිබුණා හරිද ඩොමෙස්ටික් එකේ so we had ruined the domestic structure right ඉතින් ඒ ටික කරගෙන එන්න නැතුව අපි හදිස් වුණා අපි ප්ලේයර්ස්ලා ගෙනාලා දැම්ම දාලා හරියන්නේ නැහැ මෙයාව දානවා මෙයා දාන්න මෙයා හරියන්නේ නැහැ මෙයාව දානවා මෙයා හරියන්නේ නැහැ මෙයාව එළියට දානවා ඔය පොලිසි එක එහෙට මෙහෙට කරගත්ත එකෙන් තමයි කුසල් මෙන්ඩිස්ටත් මේ දේ වෙලා තියෙන්නේ right he should have අර ස්කූල් ක්‍රිකට් එකේ මැච් ඒ කියන්නේ ෆස්ට් ක්ලාස් එකේ මැච් 5ක 6ක විතර ගත්තා කෙලින්ම යවුවා ඉන්ටර්නැෂනල් ඇයි ගැප් එක වහන්න ඕනේ පොටෙන්ෂල් එක තියෙනවා කොල්ලා දැක්කම එහෙම තමයි under 15 කාලේ ඉඳලා you know people had seen him right ගෙනාලා දැම්ම ප්ලග් කරා හොඳට perform කරා මුල් ටිකේ ෆේල් වෙන්න ගත්තට පස්සේ we should have dropped him we didn't take that risk මොකද අවිෂ්ක ෆර්නැන්ඩෝත් ගෙනාලා බැස්සුවානේ අවුරුදු 18න් අර මිචෙල් ස්ටාක් බෝලේ කකුලේ වදිනකන් අවිෂ්ක ෆර්නැන්ඩෝ දන්නේ මොකක්ද උනේ කියලා right so අපේ මුළු මේකම mess up කරලා තියෙන්නේ right මම තාමත් කියන්නේ ඒකයි මම දැන්ටත් කියන්නේ ඒ කියන්නේ මම පවන් රත්නායක අහන් වික්‍රමසිංහ පසිදු සූර්ය බණ්ඩාරලා ගැන මම කතා කරේ ගියා දෙසැම්බර් වල හරිද that these guys look like a good bunch ඒත් මම දැනටත් කියනවා ඒ වැරද්ද ආයි කරන්න එපා පවන් රත්නායකලත් එක්ක ඒ වැරද්ද කරන්න එපා පසිදු සූර්ය බණ්ඩාර එක පසිදු සූර්ය බණ්ඩාර යම් තාක් දුරට මෙතන හොඳයි right හැබැයි ඔය තරුණ ක්‍රීඩකයොත් ඔය සෙල්ලම කරන්න එපා right they are doing well 2 seasons දැන් හොඳට කරලා තිනවා තව සීසන් එකක් හොඳට කරන්න දෙන්න NSL එකේ යවන්න ඒ ටුවර්ස් ඒ ටික වෙනවා
ඒ ටුවර්ස් යවන්න තව එක්ස්පෝෂර් දෙන්න තව එක්ස්පීරියන්ස් දෙන්න එතකන් මේක අල්ලගෙන ඉන්න right එතකන් මේක අල්ලගෙන ඉන්න ඒගොල්ලොන් ඩෙවලොප් වුණාම හරි ටයිම් එක ආවම ඒගොල්ලොන් ගේන ටීම් එකට don't fast track it ඕක කරොත් අපි ආයි අර තත්ත්වයට තමයි වැටෙන්නේ මොකද ඉන්ටර්නැෂනල් ක්‍රිකට් එක අරකට වඩා දැන් NSL එකත් එක්ක පොඩ්ඩක් ගැප් එක වෙහෙලා තිනවා නමුත් ඒකේ වැඩිපුර කාලයක් දෙන්න ඕනේ yes පවන් රත්නායක looks like a good batsman agreed මම මේක කතා කරේ ගොඩක් කාලයකට කලින් right ගොඩක් අය කතා කරන්නේ නැති කාලෙක මම කතා කරේ ඒකට proof උත් තියෙනවා මග්ගා right so what I'm saying is දැන් ගෙනාලා ඒගොල්ලන්ට ඒ ප්‍රෙෂර් එක දෙන්න එපා let's run this the next 2 to 3 years කුසල් මෙන්ඩිස්ට නම් මේ අවුරුදු විතරයි right මම හිතනවා එතනදී අපි මොකක් හරි හිතන්න ඕනි කියලා right ඒත් මම කියන්නේ පවන් රත්නායක ඔක ඇතුළට ගේන්න එපා don't destroy his career no ball oh dangerous bowling Mr Ferguson so don't do that right ඒක කරත් ඉතින් අපි ඉවරයි අපිට ආයි අපි බොහොම අමාරුවෙන් ඕක තමයි මම කියන්නේ ඩොමෙස්ටික් ක්‍රිකට් එකේ මෙලෝ අවබෝධයක් නැති මිනිස්සුන්ට ඕක කියන්න පුළුවන් right that මෙයාව ගෙනල්ලා දාමු කියලා කියන්න පුළුවන් අපේ ඩොමෙස්ටික් එකට හැදීගෙන එන්නේ මේ අවුරුදු දෙක මේ පහුගිය අවුරුදු දෙක තුන කාලේ මොකද NSL එකත් එක්ක right so don't destroy their careers අපි දැනටමත් කුසල් මෙන්ඩිස්ලා ලහිරු තිරිමාහනලා දිනේෂ් චන්දිමාල්ලා ඔය ප්ලේයර්ස්ලා ටිකකම කරියර් එක නාස්ති කළා දැම්ම මේ ජෙනරේෂන් එකට ඒක කරන්න එපා that's all I'm saying මට කොච්චර මඩ ගැහුවත් මම දන්න දැන් වෙනකොටත් පෝස්ට් වැදිලා ඇති කුසල් මෙන්ඩිස්ගේ මගුලක් අල්ලගෙන මට ගහනවා මේ දවස්වල Facebook එකේ I don't give a damn because I believe in this what I say මේ වැරද්ද ආයි අපේ අතින් වෙන්න බෑ ඒ කියන්නේ මේ හදාගත්ත ක්‍රීඩකයෝ ටික තව අවුරුද්දක් let them and they will do well right they bunch එක මේ වගේ එතකොට දැන් ශ්‍රී ලංකා ඒ සයිඩ් එක ඔයගොල්ලෝ බලන්න ශ්‍රී ලංකා ඒ සයිඩ් එක සම්පූර්ණයෙන්ම එකම සෙට් එක දැන් ඒ සයිඩ් එකේ ටික කාලයක් ගහනවා right ඒ එකම සෙට් එක ටික කාලයක් ගහවම ඒගොල්ලෝ තවත් ඒ you know ඒකට සෙල්ලම් කරාම ඒ කම්බිනේෂන්ස් හරියට වෙනවා ඒ දේවල් you know mentally ඒගොල්ලෝ දන්නවා අනිත් අය subconsciously දන්නවා අනිත් ඒගොල්ලෝ මොනවද කරන්න කියලා හිමින් ගේන සයිඩ් එක ඇතුළට don't mess it up so all my point is that's all I can say about it what happened to what Charit Asalanka said earlier this year asking for batting friendly pitches did technically Rivindu I need to do the statistics also for this but මෙයා අවුරුද්දේ බලනකොට it's 8 runs per over 8 runs per over විකට් ලංකාවේ තිබුණේ නැහැ හරිද ඒක වෙලා තියෙනවා මෙතන home advantage කියලා වැඩි වෙලා තියෙන්නේ ball turn වෙනවා ඒ pitch වල it's more drier the wickets right so අපිට 100% batting wickets අර full you know proper wickets හදන්න තමයි අපේ conditions උත් එක්ක right so I mean if you look at the NSL scores ටික පොඩ්ඩක් බලන්න හරිද NSL scores ටික පොඩ්ඩක් බැලුවම තේරෙනවා you know like Dambulla and Pallekele they are producing good scores right මගේ data ඇති ඒක මම content එකක් කරලා තිනවා ඔක සම්බන්ධයෙන් ඔය pitches ගැන content එකක් කරලා තිනවා ඒක බලන්න we have to figure something out here මොකද මේ වෙන්නේ මේ රුෂන් මොනවද මන් දන්නේ let's have this argument මං කියන්නේ arguments තියාගන්න එක civilise කරගමු හරිද ඒක නිකන් අපි කාවත් පාත් කරන්න ඕනේ නැහැ මෙතන right රුෂන් මොනවද කියලා තියෙන්නේ I don't think Kusal Mendy should play all three formats honestly මන් රුෂන්ගේ කමෙන්ට් එක මිස් වුණා මට yeah look අපේ ඇඩ්මිනිස්ට්‍රේෂන් මේ දැන් මේ ඇඩ්මිනිස්ට්‍රේෂන් එක අලුත්නේ හරිද අපි ඒක එක්ස්කියුස් එක හරි දෙමුකෝ දැන් මේ ඇඩ්මිනිස්ට්‍රේෂන් එකේ NSL එක ආවා කියමුකෝ ඒක දෙමුකෝ එක්ස්කියුස් එක but ඊට කලින් ඇඩ්මිනිස්ට්‍රේෂන්ස් වලින් කරපු වැරදි right ඒ වැරදි වල ප්‍රතිඵල තමයි මේ භුක්ති විඳින්නේ එහෙම කියලා අපිට වයිඩ් ස්ප්‍රෙඩ් චේන්ජස් කරන්න බෑ මොකද එහෙම කරොත් අර අපි කතා වෙන ඔය ෆෑන්ස්ලා කතා වෙන මේ ප්ලේයර්ට මෙහෙම දුන්නේ නැහැ you know මෙහෙම අයින් කරා ඇයි මේගොල්ලන්ට මෙහෙම කිව්වේ අර
යශෝද ලංක කීපු කතාවකට ඔය අල්ලන්ගේ එක්ස්පීරියන්ස් ප්ලේයර්ස්ලා දාලා ගියා. right? so ඒක කරන්න වෙන්නේ නැහැ. because in a way එකනේ අපි මාර paradox එකක හිර වෙලා ඉන්නේ කුසල් මෙන්ඩිස් එක්ක. we have invested in 10 years, he's got so much of exposure, his average is around 32, right? දැන් ඒකත් අපි මතක තියාගන්න ඕනේ ඩොමෙස්ටික් විතරක් ගහපු ක්‍රීඩකයෙක්ගේ ඇවරේජ් එක 32යි කුසල් මෙන්ඩිස්ගේ ඇවරේජ් එක 32යි නම් කුසල් මෙන්ඩිස් is a better preference because he's played in the international level, right? ඒක වෙන මට්ටමක. නෑ මං කියන්නේ equally දෙගොල්ලම responsible, right? Administration එකත් responsible and oh that's out. කුසල් ජනිත් පෙරේරා දැවි යනවා. ඔය මේ ස්ථායේ පළවෙනි ඕවර්ස් 6 පවර් ප්ලේ එකේ 24යි විකට් 2යි. යෝකර් එකකට කෝට් බිහයින්ඩ් very nice. මැච් එක කම්මැලි මං ආව හොටෙල් එකට 24 for 2 6 overs Kamindu Mendis and Pratham Nissanka in the middle. මම කමින්දු මෙන්ඩිස් ගැන ප්‍රෙඩික්ෂන් නැද්ද නේද? unpopular opinion නේ. දැන් ගොඩක් අය අර මම දැක්ක කමින්දු මෙන්ඩිස් GOAT කමින්දු මෙන්ඩිස් the GOAT කියන GOAT කියන්නේ greatest of all time. ඒ කියන්නේ ඒකේ තේරුමක් දන්නේ නැහැ. ඒ කියන්නේ කුඹුරු කියන එකේ තේරුම කොහොමද දන්නේ? greatest of all time කියන එකේ තේරුම කොහොමද ඒක දන්නේම නැහැ. කමින්දු මෙන්ඩිස් is in good form. He is in the form of his life, right? මම ඉල්ලනවා ෆෑන්ස් ලගෙන් කමින්දු මෙන්ඩිස් ෆේල් වෙන්න ගන්නකොට අතාරින්න එපා. right? because a greatest of all time වෙන්නේ කොහොමද දන්නා? ෆේල් වෙලා ඒ තරම් ඉක්මනට ඒ වගේම ඉක්මනට ආයි සක්සස්ෆුල් වෙන්න පුළුවන්. උදාහරණයක් මහේල ජයවර්ධන 2003 වර්ල්ඩ් කපේ ලකුණු 23යි as vice captain. ලකුණු 23යි ගහන්නේ මුළු වර්ල්ඩ් කප් එකටම. right? අපි ඒත් semi final යනවා. drop වෙනවා මහේල ජයවර්ධන සයිඩ් එකෙන්. ඔන්න ඕක තමයි. කුසල් මෙන්ඩිස් එහෙම drop කරේ නෑ. අර බින්දු ගොඩක් ගහන කාලේ drop කරේ නෑ හරියට. long term. මම අවුරුද්දක් මාස 6ක් 7කට වැඩිය හිටියා මහේල එළියේ. ඉඳලා ආවා. he became a good player. we didn't do that with කුසල් මෙන්ඩිස්. ඇයි? බයයි. ඇයි ගහන්න එකෙක් නෑ. right? බය වුණා. ඒක කරේ නෑ. right? so මහේල ජයවර්ධන came back. කුමාර සංගකර had tough times. he came back. Sachin Tendulkar has that. He came back. So greatest of all time වෙන්නේ player කෙනෙක් by coming back soon. So Kamindu Mendis is in good form. එයාගේ fall එක මේ ළඟ කොහේ හරි තියෙනවා. end. ඒ වෙනකොට fans ලා කියන කතා ටිකත් අපි බලමු. මේ දැන් කියන්නේ මම තව ඉස්සර. මම women's cricket එකටත් ඒක කිව්වා. women's cricket එක Asia Cup එක දිනන මම කිව්වා. දැනට උඩ දාගෙන ඉඳි women's cricket එක අපේ fans ලා එකක් දෙකක් පරදිනකො බලන්නු කියන දේවල් කියලා. ඕගොල්ලෝ හොඳට දැක්කනේ කීපු දේවල් චමරිය අතපත්තු සහ ඒ කණ්ඩායමට. මැච් පරදිනකොට. so එහෙම fans ලා ඉන්න රටක් මේක. ඒගොල්ලෝ fans ලා නෙමෙයි ඒගොල්ලෝ ප්‍රේක්ෂකයෝ. fans ලා නෙමෙයි. මේ වගේ පිච් වල ඇත්තටම බැට් එක්ක හොයාගන්න අමාරුයි. මේ වගේ පිච් වල නෙමෙයිනේ දැන් මෙතනට දැන් මෙතනින් එහාට තව වර්ල්ඩ් ටීම් එකක් තියෙනවා සිලෙක්ට් කරන්න. right? දැන් මෙතනින් එහාට තව වර්ල්ඩ් ටීම් එකක් තියෙනවා සිලෙක්ට් කරන්න නෑනේ. මේක ජාතික කණ්ඩායම. එහෙනම් ජාතික කණ්ඩායමට එන්න ඉස්සෙල්ලා ඒව හදන්න. ජෝක්. දැන් මෙතනින් එහාට වර්ල්ඩ් ටීම් එකක් හදන්නද? අපි තව බලන්නේ මේ টপ 6 බැට්ස්මන්ලා ටික බැලුවම දැන් මේ එක්ස්පීරියන්ස් එකත් එක්ක බැලුවම අපි තව වර්ල්ඩ් ටීම් එකක් හදන්න මෙතන බැටාලා හොයන්නේ නෑ. නෑ ඒක තමයි මම සෙනේෂ් කියන්නේ. ඒක තමයි උනේ. ඒ කියන්නේ අපේ ඩොමෙස්ටික් වලත් තිබුණ ඒ වැකියුම් එක ක්‍රියේට් කරපු එකේ මොකද ඒක එක්කෙනෙක් ආවනේ. ඔය ලෙජන්ඩ් කෙනෙක් ඇවිල්ලා එක කාලයක් මගේ යාළුවෝ ගියා ක්‍රිකට් දාලා. ෆස්ට් ක්ලාස් ක්‍රිකට් එක ඩොමෙස්ටික් ක්‍රිකට් එක දාලා ගියේ මගේ යාළුවෝ ඉන්නවා. right? දැන් හොඳට ඕස්ට්‍රේලියාවේ ජීවත් වෙනවා. පඩි කැපුවා ඩොමෙස්ටික් ප්ලේයර්ස් ලගේ. right? ඩොමෙස්ටික් ප්ලේයර්ස් ලගේ සැලරි එක කැපුවා. 50% කරලා සල්ලි වලට ක්‍රිකට් ගහන්න ඕනේ නැහැ කියලා. ඒගොල්ලෝ පවුල් පිටින් ඔක්කොම අරගෙන ගියා රට. වැකියුම් එකක් ක්‍රියේට් වුණා. හොඳ ප්ලේයර්ස් ලා ගියා. වැකියුම් එකක් ක්‍රියේට් වුණා ඩොමෙස්ටික් එක ඇතුලේ. right?
ඉතින් අපේ ප්‍රීමියර් ඩිවිෂන් 1 ටියර් A එකේ අවුරුදු 50ක ක්‍රීඩකෙක් සෙල්ලම් කරන්නේ. ඉන්දික ඩිසියරම්. රයිට් පානදුර. මේ ළඟදි වෙනකම්. මේජර් ක්ලබ්ස් එකේ. right, so ඒ වැකියුම් එක ඩොමෙස්ටික් ඇතුලේ ක්‍රියේට් වුණාම right, this is what happens. මම ඒකයි කියන්නේ අපේ ඉන්ටර්නැෂනල් ක්‍රිකට් එකට එනකොට ප්ලේයර්ස්ලා හැදෙන්න ඕනේ. ඩොමෙස්ටික් ක්‍රිකට් එක ශක්තිමත් කරන්න ඕනේ. මට මේ දවස් ටිකේ මඩ ගහන්නේ ඒකයි. ඒ කියන්නේ කුසල් මෙන්ඩිස් කතාවම මම ඔය එක කිව්වම ඕකම තමයි අල්ලන්නේ. කවදා හරි තේරුම් ගනී ඒගොල්ලෝ. right, මම මේක කාලෙල් තිස්සේ කියන්නේ මේක ෆස්ට් ක්ලාස් එකේ ඉන්න කට්ටිය කියනවා එක්ස් ප්ලේයර්ස්ලා කියනවා. right, ඕක හැදෙනකන් මේක වෙන්නේ. right, and චරිත අසලංකාර කියන කතාව ලොකුවටම ටාගට් කරේ ඩොමෙස්ටික් ක්‍රිකට් එකට. මිසක් ඉන්ටර්නැෂනල් ක්‍රිකට් එකට නෙමෙයි. ඩොමෙස්ටික් ක්‍රිකට්. Rivindu, look, the type of pitch has changed, but the economy rate has not changed. මම ඔයාලට facts and figures උත් එක්ක දෙන්නම් ඔන්න. right, දැන් මේ අවුරුද්දේ India tour of Sri Lanka බැලුවොත් T20s runs per over is 8.49, right, and West Indies tour එක 8.27. so what are we talking about? What do you want? 10 runs per over? Oh, that looks out. Unless it was an inside edge, that's out. Bat එකේ වැදුණා නම් හරි. right, so what I was saying was එතකොට මේ අවුරුද්ද පුරාම මේ last 12 months අපේ T20 වල 8.26 තමයි runs per over. right, කවුද රිවිඳුනේ කිව්වේ? so the type of pitch has been changed. It's turning a bit. right, but then now look at South Africa, India. right, so pace එකට ඒක උනාට කමක් නැහැ, ස්පින් එකට උනාමද අවුල්. oh, that's out. That is out. Going down එන්නත් පුළුවන්, but looks like it's out. I think we can get in somebody. Davi ana me asta hai dekha when this is gone. But who is that player? එහෙම බලනවා නම් we have to look at someone who is around 30 to 32 in the domestic. And මට පේන එක ක්‍රීඩකයෙක් තමයි ලහිරු උදාර. right, no, is there, what I'm asking Rivindu, is there a change? Yes, it's turning a bit. right, ඒ change එක නම් තියෙනවා පුතා. දැන් මේකෙත් දැන් Ferguson has picked 2 wickets. right, you just jinxed Tamidu. I told you this cricket කියන්නේ එහෙමයි, you can fail man, that is normal. 34 දැන් Ferguson wicket දෙයක් කරන් තිනවා. bit කියලා question mark එකක් දාලා it is turning. yes, it's turning with pace, that's the problem. right, but එතකොට pace wicket එක අර 140ට all out නේ කමක් නැහැ. එතකොට කුඹුරු වෙන්නේ නැද්ද? I mean මේ අපි බලන විදිහේ ප්‍රශ්නයක් නෙමෙයිද මේ තියෙන්නේ? මම ඔයගොල්ලන්ගෙන් අහන්නේ. මට ප්‍රශ්නයක් තියෙනවා එතන. දැන් pace wicket එකට 130ට 140ට අර ඕස්ට්‍රේලියාව එහෙම out වෙන එක ප්‍රශ්නයක් නැහැ. හැබැයි ස්පිනර්ස්ලට out වෙන එක ප්‍රශ්නයක්. how මොකක්ද ඒකේ logic එක? just නෑ, ලහිරු දාර is one guy who can, ඒ කියන්නේ ගේනවා නම් අපි ගේනවා නම් අතනින්. ලහිරු දාරගේ ප්‍රශ්නේ ඒක. long innings ගන්න, but maybe he's experienced, maybe it will work, right, maybe. 34 for 3, 7.1 overs. That's wide. Whoa, what? Caught down leg side. Charita Salanka is out this time. වා දන්නවනේ බැට් එක වැදුනා නම් පුතා. කකුල නේ වැදුනේ. ඉල්ලපන් DRS එක තියෙන එකේ I think it hit. I don't know. I didn't see it in the bat. අද මැච් එක හරි වගේ.
I don't see DDS fitting in. I would rather go with someone like Lairu Dara who's got the experience now, right? Oh, yeah, got a 40s line එක දිගටම යනවා, but he's an experienced player in the domestic structure, right? Oh, bat එකේ වගේ. හරි තව එකක් ගියා. See, it's not about end of the day if we win, that is it. ඒක නෙමෙයි. That is not it. What I'm saying is the way we are looking at cricket is a bit messed up. සනත් ජයසූරිය ඉඳන් අර්ජුන රාමතුංගත් ඉන්නවා මේකේ. 34 for 4. Charit Asalanka is gone. BGT series, oh my god. Look, I just don't think India's got it right to win that series. I just don't feel like they have it. But India can come up and turn up in Australia and say forget everything else. They did it once before. Honestly, it's going to be an interesting series, but I still think it'll be probably a 2-1 3-1 wage Aussie ai kila. Hat trick for Lockie Ferguson, 3 wickets. So Kumburaka fast bowler kene wicket තුනක් අරගෙන. Okay. $34 for 4 in trouble. පැතුම් නිස්සං කියන එක පැත්තක. So legendary dude. මොකද්ද? beep කතා කරන්න එපා උදිත් comment about the live match serious ව්‍යං කොල්ලෝ. මම serious තමයි හැමතිස්සෙම. ඉඳලා හිටලා joke කරන්නේ. 34 for 4, 7.2 overs. Ferguson 3 wickets. Oh, that is a hat trick. Oh yes. So Bhanuka Rajapaksa is in early. Right. So then, I mean, it's not a big score to chase also. තාමත් අපි මැච් දිනන්නේ බෝලර්ස්ලා හින්දා මෙහෙම වර්ල්ඩ් කප් එකක් දිනන්න බෑ නේ අයියේ. ඇත්තට? ආවි? I'm not saying that you don't have a point. There is a point. But මේ අවුරුද්දේ අපි බැට්ස්මන් ලාගෙන් දින්නත් එක්කනේ. මුර්ලිත් ඉන්න chat එකේ. අෂාන් තාම ගහනවා. අෂාන් ප්‍රියන්ජනු ගහනවා. ඇන්ජලෝ පෙරත් තාම ගහනවා. නෑ ඒක තමයි. ඇයි තාම ගහන්නේ එහෙනම්? ඇයි අපි ප්‍රොඩියුස් කරනවද අවශ්‍ය ප්ලේයර්ස්ලා? ඩොමෙස්ටික් ක්‍රිකට් එකට. අපි ජාතික කණ්ඩායම අමතක කරගන්නකෝ. ඩොමෙස්ටික් ක්‍රිකට් එකට සරලන ක්‍රීඩකයෝ අපි ප්‍රොඩියුස් කරනවද? ඒක වෙනවද? No, I think even when you look at the Indian side, right? I think they tried strategically to be a bit more aggressive in Test cricket, right? Man kenne me New Zealand series එක විතර නෙමෙයි. They got rid of people like Ajinkya Rahane, Cheteshwar Pujara. I know they were failing also, but that happens. But our Test cricket even England now, I mean they baseball එක මම හිතන්නේ අපි තමයි පටන් ගත්තේ ඒක නැති කරන්න. It worked when people didn't know what to do about it, right? Like a surprise. අර නිකන් සනත් ජයසූරිය කළුතරනේ ඕපන් කරේ 95 ඒක surprise එකක් වුණා. මොකද්ද මේ වෙන්නේ කියලා. හරිද? So baseball did the same thing, right? Oh, what a delivery.
what a delivery. Nisanka needs to bat through. That's simple as that. ඒ අර අපි පින්චිටර්ස්ලා යූස් කරලා සනත් ජයසූරිය කලෝ යූස් කරලා අපි අර 15 over fielding restriction එක advantage එක ගත්ත එක it hit the world, you know, මේ මොකද්ද මේ උනේ කියන එක ඒ වගේ තමයි baseball. Right? So as soon as, you know, other teams realize what they can do to defeat it, they will do it. මොකද කවුරුත් මැච් පරිදින්න ගහන්නේ නෑනේ නේ දිනන්න ගහන්න. 36 for 4, 8 overs. Kamindu, I still think only consistent play is Pathum. Right? Charit is getting consistent. Kusal, Kamindu Mendis is just in the prime form, right? Prime form. That's it. Right? And if he starts failing, we have to see what happens, how he comes back quick. එතකොට අපි බලමු මේක. තාම ඒක ජජ් කරන්න කල් මදි. To me, the only consistent player is Pathum Nisanka and probably Dunith Vella. Like whenever he got an opportunity, he did well. අනිත් පැත්තෙන් ජනිත් ලියනගේ whenever he got an opportunity, he did well. Right? එහෙම බැලුවහම මට ඇත්තටම මේ තුන් දෙනා තව කවුරුද එනවද ඔළුවට? නෑ. අසිත ෆර්නැන්ඩෝ has been consistent. ඒ අරෙන්න consistency අපි ගොඩාක් players ලකින් දැක්කේ නෑ. මනිදු මයිස් තීක්ෂණ, right? And that is something that we need to you know, සංගත් ඇවිලද? Kumar Sangakkar, hi buddies. How do you make accounts so quickly? Seriously guys. username එක මාරු කරන්න පුළුවන් නේ. අරයම මාරු කරගෙන අර ඇයි එහෙම කට්ටක් කන්නේ කියනකො මට තේරෙන්නේ නැහැ ඒක. Now this is a Gen Z versus millennial conversation. How do you do that? ඒ කියන්නේ එහෙම නෑ මෙතන දෙන්නේ තුන් දෙනෙක්වත් ඉන්නවා. දෙන්නෙක් හරි තුන් දෙනෙක් හරි ඉන්නවා. One of these consistent bro, don't lie. Nah, he lost his consistency, no. Come on. There you go. Over the infield. They guy. Grind the runs out. Grind the runs, boys. Grind the runs. 40 for 4, 8.3 over 69 to win of 69. I don't understand it, honestly. නෑ ඉතින් බබ Facebook එකේ full ආතල් right? Facebook එකේ බගේ page එකේ මේ ළඟදී ඉඳලා ඔය කුසල් මෙන්ඩිස්ගේ එකක් අල්ලගෙන එක set එකක්. මොකක්ද ඩැනි බොයිද මොකද්ද ඒ ප්‍රොෆයිල් එක? ෂොට්. මොකද්ද ඩැනි බොයි ඩුප්ලිකේට්ද මොකද්ද එහෙම එකකුයි මට නම මතකත් නෑ ඒ ප්‍රොෆයිල් වල. මේක හොරෙන් බලන්නුත් ඇති මම දන්නවා. මේ ඒකයි තව ඔය තුන් දෙනෙක් හතර දෙනෙක් ඔක්කොම එකතු වෙලා තමයි වැඩේ කරන්නේ. හොඳට කරනවා. මේ ඉතින් ට්‍රෝල් කරනවා. මගේ පෝස්ට් උත් හදාගෙන මම දැක්ක දාලා තියෙනවා. මේ ඉතින් මම සාමාන්‍යයෙන් ෆේක් වලට රිප්ලයි කරන්නේ නැහැ, but I felt like I should engage also. Lord Danny අන්න හරි. Lord Danny ඉතින් මමත් ගිහිල්ලා මම පුළුවන් තරම් එක්ස්ප්ලেইন කරන්න හැදුවා දේවල්. ඒ එක්ස්ප්ලেইන් කළත් ඒකට තේරලා තියෙන 130ක් කියලා අද දාලා තිබුණා. ඒ කියන්නේ තේරලා නෙමෙයි. ඉතින් මම උත්තර දීලා තියෙන 130යිලු. ඉතින් ඒක කොහොමද කරන්න කියලා මම දන්නේ නැහැ. ඒ කියන්නේ එච්චර එෆර්ට් එකක් දාන්න. මම කියන්නේ ඇයි ෆේක් එකක් හදාගන්න ඕනේ උකට? ෆේක් එකකින් එන්නේ නැතුව බයයිද කතා කරන්නේ? පෞරුෂයක් නැති ප්‍රශ්නයක්ද? මම මුකුත් කරන්නේ නැහැ. මම එහෙම ඇටිටියුඩ් එකේ ඉන්න මිනිස්සෙකුත් නෙමෙයි. මට කොච්චර බැලලා තියෙනවද මිනිස්සු මූණට. මේ එහෙම දෙයක් නැහැ. But I don't know why they have to go in a fake. You can come in your own profile. Why මොනවාටද බය වෙන්නේ? තමයි මතක් තියාගෙන දැන් අපි ඉන්නේ. ඈ Sigma moment. No, honestly, මෙහෙමනේ මම achieve කරලා තියෙන දේවල් සහ මම කරගන්න දේවල් මගේ. ඉතින් ඒක කවුරු මොනවා කිව්වත් ඔය මට එහෙම එක අතකින් මෙහෙම දෙයක් වුණා. ඒ ලෝඩ් ඩැනි සෙට් එක මේව කරන්නේ මමත් පොඩ්ඩක් කල්පනා කරන සහ
ඒ කියන්නේ දෙයක් ආටිකියුලේට් කරන්න. අපි ආටිකියුලේට් කරනවා කියන්නේ අදහසක් ගලපගන්න, ගලපලා මෙන්න මෙහෙම උත්තරයක් දෙන්න පුළුවන් හැකියාව බිල්ඩ් වෙනවා මේ වගේ කන්වර්සේෂන්ස් වල. මම ඒකනේ කියන්නේ දිගටම මගේ කන්ටෙන්ට් වල let's build the conversation. මම කන්ටෙන්ට් එකක් දැම්මත් chat මේ කමෙන්ට්ස් වල දාන්න ඕගොල්ලන්ගේ view එක. ඒතර මටත් මගේ ඔළුවේ හදාගන්න පුළුවන් right දැන් මේ කියන එකේ point එකක් තියෙනවද? ඒතර මම කියන එකේ point එක මෙයාට තේරෙන්නේ නැද්ද? ඒක දාන්න පුළුවන්. So I also learn out of it. Right? මට තේරෙන්නේ නැත්තේ මේ ඕක කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ personal life එකයි ඒකයි දෙක එකට ගෙනියන. ඔව් දැන් පතුම් නිසං විතරයි. ඒ කියන්නේ බැට් කරන ප්ලේයර්ස් උත් මේක ඇතුළට එනවා මේ chat එකට. 45 for 4 9 overs. දෙකයි smart cricket. See, this is what Banuka Rajapaksa can do, right? Take a monkey poddak isarhata is udding bat karna taramata Banuka Rajapaksa hondai kala he plays more deliveries, right? I hope I don't jinx him. Touch foot. But that's what he can do. He's smart that way. Free lobsters for everyone. ඔහොම ඉඳලා ඇත්තටම එක්කෙනෙක් આવොත් ඉතින් ඉවරයි. 48 for 4. 61 to win of 65 balls. He plays a sweep really well. See, what makes Pathum Nissanka so good is his ability to adapt. You know? කුසල් මෙන්ඩි සුත්තයිල්. adapt වෙන්න හරි දක්ෂයි. ඒක ඉතින් හැමෝටම එන දෙයක් නෙමෙයි. world class players ලා තමයි ඒක එන්නේ. That's my worry about Kamindu. Kamindu is doing it so far. මට එකම දේ තියෙන I just feel that he's riding his form. Hopefully he can maintain it. I won't ඒ කියන්නේ මම fans ලා ගිහලානේ වැටෙනකොට ආයි troll කරන්න පටන් ගන්න එපා. යාවත් we know what Kamindu Mendis can do. We will keep supporting him in whatever way we can. There you go. That's all we need to do. එකෙන් යන්න දින පුතා එකෙන්. කුඹුරක්ද වෙලක්ද කියලා අහලා තිනවා. දැන් තාම අපිට මේ කුඹුර ඩිෆයින් කරගන්න බැරුව ඉන්නේ. මොකද්ද මේ කුඹුර කියන එක ඩිෆයින් කරගන්න බැරුව ඉන්නේ මේ. ඒක හොයනවා. ඕකේ හොඳ කතාවක් කිව්වා දඹුල්ලේ පිච් එක දඹුල්ලේ තනිකර පිච් යුනිට් එකම මේ මුළු ස්ක්වයර් එකම oh what a beautiful attempt. That's 4. ඔය වැව තියෙනවනේ එහා පැත්තේ. මොකද්ද මොන වැවද? අර තියෙන්නේ දඹුල්ල ග්‍රවුන්ඩ් එක එහා පැත්තේ. ඒ වැව නිසා වතුර උනනවා කියන කතාවක් තියෙනවා. So අපි pitch එක lay කරද්ද there is moisture underneath, right? So that causes this issue කියන එක තමයි ඊයේ චමින්ද වර්ණපුර කිව්වේ. ඒ කියන්නේ බන්දුල වර්ණපුරගේ අයියාගේ පුතා chat එකේදී කිව්වා එහෙම ඉබ්බන්කොටෝ වැවෙන් වතුර උනනවලු ග්‍රවුන්ඩ් එකට. ඒ ප්‍රශ්නේ තියෙනවලු දඹුල්ල ග්‍රවුන්ඩ් එකේ. So that's probably the reason why it's like this. අද ඇඳන් ඉන්නේ ෂර්ට් එකක්ද නෑ ටී-ෂර්ට් එකක්. ඒකේ සාක්කු තියෙනවා. අම්බෝ. මේ වගේ wicket වල you have to apply yourself a lot, right, to score runs. We need Mahel in the chat. අපේ අය 140 150 bowlers ලට ගහන්න තාම හරියට බෑ වගේ නේද? අය ලොකීට ගහන look agree, right? I do agree to a certain extent. හැබැයි අපි සිරාජ් ටීම් හොඳට ගැහුවනේ මතකද? So but there is room for improvement. Agreed. ඒ කියන්නේ අපි pace එකට ගහන විදිය there is a lot of room to for improvement. ටී-ෂර්ට් එක දෙන්න බෑද? ටී-ෂර්ට් අඳිනවද වෙඩින් වලට? අඳිනවද මන් දන්නේ. So this Kumru question best to get a groundsman.
බලමු ඉස්සරහට ජනවාරි මාසේ ඉඳලා මම එහෙම වැඩ ටිකක් කරන්න බලාපොරොත්තු වෙනවා. එන අවුරුදු තව මාස දෙකකින්. එතකොට ගේම් මේ අපිට අමතකුණානේ මලේ චාර්ජ් එක TikTok එක 53 of 59 to win. Shot crunched but straight to the field, deep square. It's just fun. Yeah, exactly. Chamit Kudikar again. See the difference between yesterday's Pathum and today's. He was out of his skin yesterday and today playing good shots and changed his approach. මේ ended කියලා නෙන්නේ. There it is. තියෙනවා. අයියා හිතන්නේ දසුන්ව ආයි T20 ටීම් එකට එන්න පුළුවන් වේද? මොකද චමින්දු විතරයි ෆාස්ට් බෝලර් කෙනෙක් ඉන්නේ. එන්න පුළුවන් වෙයි. He has to prove that he deserves a chance. He deserves a place in the team. 48 to win. $57 balls. Oh. Ali. මටත් හිතුණා කරාබු දාන්න හැබැයි දෝනි කේස්. අය අතරම ගම්වල කුඹුරු කියන්නේ වවන්න වතුර හරවන්න ඕනේ ඒ වලට. වෙල් කියන්නේ පීටි වතුර තියෙන ඒ වලට. වෙල් වල මාළුත් ඉන්නවා. නෑ ඒක තමයි අපි මේ තාම හොයනවා මේ කුඹුරු කියන්නේ මොකද්ද කියලා. සුදම් ඒ බඩගිනි අය මටත් බඩගිනි ඉතින් මොනා කරන්නද? ඔව් අද නම් ඇත්තටම පොඩ්ඩක් විකට් එක it looks tough. දැන් pitch report එක කිව්වේ it's going to be completely different to the previous wicket කියලා. right? දන්නේ නැහැ ඔය කුඹුරු කියන වචනේ කොහෙන්ද දන්නේ? ආයෙ මට මන් දන්නේ නැහැ කොහෙන්ද ආවේ කියලා ඔය කුඹුරු කියන වචනේ. ඒ මුල මන් දන්නේ නැහැ. So 11 overs gone, 63 for 4. අරේ South Africa 44 for 2, 7.3 overs. අපි මේ මැච් එක පොඩ්ඩක් බලමුනේ. ඒකේ තත්ත්වේ so ඒකේ අපි නිකන් බලමු සාමාන්‍යයෙන් මැච් එක බලන්න බැරුණු නිසා. So Marco Jansen has got one, Coates has got one. So Keshav Maharajට wicket නැහැ. Aiden Markram එකක් කරන් තිනවා. So not really a turn or anything. I don't know. I didn't watch the match. South Africa 44 for 3. Varun Chakravarti is picking wickets. So that's probably them not figuring out what Varun Chakravarti actually bowls. One of those mystery spinners. 63 for 4, 11 overs. Pathum Nissanka 33 of 34. Bhanuka Rajapaksa 15 of 10. බංග්ලාදේශ වල ඉතින් මිර්පූර් ගැන ඉතින් කතා කළාට නෑ මේ මිර්පූර් තරම් අමාරු නෑ මේ විකට් ලංකාවේ come on. ඒ වල ලකුණු 100 ගහගන්නේ බොහොම අමාරු. උදිත් පුතාගේ ලයිව් එක ඇත්තටම හොඳයි අනේ මහේල. ඔයා මගේ අයියාගේ වයස. හරිද? උදිත් මල්ලි කියන්නේ. මගේ අයියයි ඔයයි එක කාලේ ක්‍රිකට් ගහපු අය. එකම වයස 1977 ඉපදුන. Oh. What? What are we appealing for? Caught behind? Stumping? What are you appealing for? Caught behind?
Okay, so review taken, caught behind. යමක් සිදුනා. කමෙන්ට් සෙක්ෂන් එකත් එකෙන් ලෙජන්ඩ් මැච් එකක් ගහන්න පුළුවන්. 63 for 4, 11.2 overs. මට තාම පොඩි එකෙක් විතරයි. Oh, that took the bat. Oh, that's out. That's out. That is out. That is out. Out, caught behind. That is out. Bat එක හොඳට වැදුනා ඒක. There you go, bottom edge. Tata, bye-bye. Did he collect the ball before the ball bounced? Yes, he did. වින්දර පොඩක් වැදුනා ඒක. What do you think about Pakistan winning the ODI series in Australia after 2002? Brilliant performance. The pace attack just blew away Australia. නෑ වැටුන්නේ නෑ බෝල. විකට් එකේ වැදුනොත් මොකක්වත් රූල් එකක් නැද්ද? බේරෙන්න. Subhanu Rajapaksa is out. Wanindu Hasaranga will come into the wicket. ඔයා කඩතොලු ගොඩක් තියෙන හින්දා නේ ඔය කුඹුරු කියන්නේ. කඩතොලු ඔව් ඒක out. Cracks basically. ඔව්. එහෙමත් නැහැ නේ දැන් ගොඩක් අය කියන්නේ ලකුණු අඩු නිසා මම කුඹුරු කියලා කියන්නේ if the wicket is ඒ කියන්නේ hardness එක නැත්නම් dry wicket එකක් නා and if it's soft, right, it's dry and soft. මම කුඹුරු කියන්නේ ඒ වගේ හොඳට cracks තියෙන right wicket එක මට කුඹුරු කැඩෙන උඩ පස්ස කැඩෙනවා එතකොට දූවිල්ල වගේ තියෙන dust එන්නේ so it's very dry and it's soft. 63 for 5, 11.3 overs. Do you admit that our bowlers are weak on 200 plus? 200 plus wickets, all bowlers are weak. Isn't it so, Rivindu? Everybody, they can 200ක් ගහන්නේ ඕවරට 10 ගහන්නේ ගහලානේ. Right? Oh, මෙහෙම ආගියුමන්ට් එක හරි. මෙහෙම ගන්න පුළුවන්. ඉතින් 200 විකට් එක 230 240 දෙනවා නම් ඒක හරි. එහෙම බැලුවොත්. So we are 5 down for 63. 11.3 overs. Wanindu Hasaranga is in 46 or 51. පැතුම් නිසං කරපැත් තින යට සපෝට් එකක් දෙන්න තමයි අවශ්‍ය. But this is getting interesting. I know it's not the T20 interesting ඕගලම් බලන but පොඩ්ඩක් interesting. ඔය මොකද්ද කරන්නේ? ඔය මොකද්ද කරන්නේ ඉතින්? හරි හැමිය ගියා වගේ හැමි දැන් මේ පාර හොඳටම ගියාද කොහෙද? Unrated full definition එක මරන් ගෙවිලා copy paste කරලා. Paddy field Kumbura is a flooded plot for rice cultivation. So Hasaranga is batting with an injury, yeah. So පාරවල් දෙයක් විතර බලා ගන්න බලන්න නැත්නම් out වෙනවා. කොලට දුවන්නත් බෑ. Very good. 45 or 48. Less than 6 runs per over needed. වැඩි වෙලා ඉන්නේ නැහැ කොහොමද පාරක් දෙයක් බලයි. ඊට පස්සේ ඉතින් පැතුම් නිස්සංකගේ බාරේ තමයි මේක යන්න වෙන්නේ. 64 for 5, 12 overs. Pathum Nisank on 33 of 34 balls. Very poor looking scorecard. Kusal Mendes 2, Kusal Perra 3, Kamidu Mendes 1, Asalanka 0. Right, so 3-2-2-3-1-0. Poddak similar New Zealand scorecard death.
වෙල්ල ඉන්නවනේ වෙල්ල අමතකුණානේ අපිට වෙල්ලත් ඉන්නවා ඊළඟට එන්න they should have brought වෙල්ලා ඉන්නෝ වෙල්ලාව ගෙනාලා වනිදුර පොඩ්ඩක් ඉඳලා මොකද යාගේ කකුලේ අප්සෙට් එකත් එක්ක මං හිතන්නේ කකුලේ අප්සෙට් එක නිසා මං හිතන්නේ පාරවල් ගහන්න යයි and try and reduce නෑ හිමුනෙත් නෑ එකයි ආයි හරි අංක පිට I think so we can. Again, ස්කොඩ් එක ඇතුලේ මං හිතනවා තා ප්ලේ කෙනෙක්ට ඉඩක් තියෙනවා කියලා. It should be in the top order. දැන් මං කිව්වේ ලහිරු දාරව he's not young. But I think Lahiru Dar is someone who has the exposure and experience to, deal with this international cricket. I don't know. I would like to see Lahiru Dar come in, this year. Because World Cup at Nisa. I would like to see him come in. What's the difference between playing one spinner with 4 fast bowlers in Sena and what? Playing one spinner with 4 fast bowlers in Sena and 1 fast bowler and 4 near spinners. Scenario is the same. The home team is simply using its home advantage. Very good explanation. How would it be a big injury? Can't say, ne? The way he's holding his hamstring, it looks like a tear for sure. Hamstring එකක් වගේ තමයි පේන්නේ, but I think that they'll have to look at the scans. ස්කෑන් එකෙන් තමයි බලන්න වෙන්නේ මොකද්ද තත්ත්වය කියලා. හැබැයි එච්චර ලොකු එකකුත් නැතුව ඇති නැත්නම් ආයෙ එන්න දෙන්නේ නැහැ ගහන්න. Good shot. That's two. දෙකක් දුවන්න බෑනේ වනිදුත් එක්ක. දුවන්න බෑ වනිදුත් එක්ක. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. ඕක තමයි ප්‍රශ්නේ. ඒක තමයි මම කිව්වේ වනිදුව දුවන්න බැර නම් මේ වෙලාවේදී දුනියාගෙන් යන්න තිබ්බ දුනිත් එල්ලාල්ලගේ. දුවන්න බෑනේ. යාර දැන් දුවන්නද? දුවන්න බෑ ඉතින් ඇත්තටම ඉතින් ඕක ගියාම අමාරුයි ඉතින්. ඔය ඒක තමයි මම කියන්නේ වෙල්ලව එවා ගත්තා නම් I think at least he will run. Don't you think we are missing a pinch hitter? I mean, looking at අපේ players ලා ටික බැලුවම really do you think that we need a pinch hitter? I feel we need that hard hitter. I think that's what you're trying to get at. But මේ වගේ wicket එකක will he be successful? I mean, that's something that we need to question, and I think we don't have someone like that. ඩොමෙස්ටික් එක ගත්තොත් ඉතින් එහෙම ඉන්නේ ඉතින් ලහිරු මදුසංක I was really ඒ කියන්නේ මට ඇත්තටම හොංකොං සික්සර්ස් වල එකම එක්කෙනා ඒ කියන්නේ ලහිරු මදුසංක I'm waiting to watch him in the T10 also. He's got his experience now, and Lahiru Madhusanka is one person who can actually fill that spot also as a senior. That's a no ball for sure. Bonus runs, thank you very much. No ball 4 will be 5 and we'll have a free hit also. Thank you very much, Mr. Folks. There has to be a no ball and a warning. Can we capitalize? Can we get a boundary of this delivery also? So then we can bring it down to that, ball listener DU එකත් එක්ක. Pratham Nisanka knew it, he just went after it. That's it, Annie? Oh wow, superb fielding. Superb. I think this is that over. We need a good over. I think this is that over. We need one good over. I think this is the over. මම හිතනවා හසරංගත් යයි කියලා පාරක් බලයි කියලා. Oh, this is superb stuff. Superb. තබඩෙන් out. නෑ free hit. Superb. Maru.
මේ වගේ විකට හැමතිස්සම පියරිස්ල විතරක් බලයිල එනර ඔස්ට්‍රේලියයා පකිස්ාන් වල වෙන වැඩි එතකොට මොකද කියන්න එතකොට දැන් සෞත් ඇෆ්‍රිකා ඉන්දිය මේ මැච්චක වෙනද මොකද කියන්නේ හරි මංකේ පාර බලය කියලා හරි අවට් that is gone I told you නෑ ඒක අපරාධ කරේ කනේ එන්න තිබුණා මේ මං කිව්වනේ හරිනේ ප්‍රොපට් තමයි it was there it was on the cards right I mean he was not running he had to look at this over to play a shot මේ over තමයි over inexperienced bowler he had to go for it but I would have preferred if they got Dunith Vellala again මොකද දුවන්න තිබ්බා right he could have gapped it and run නෑ I was sure මේ over තමයි attack කරන්න පුළුවන් over මේ over attack කරන්න තිබ්බා ඒක he was going to do it anyway 74 for 6 Wanida Saranga 3 of 7 මේ දවස් ටිකේ පොඩි පපුව අමාරුකුත් තිබුණා දූනිට් වෙල්ලාලගේ විකට් එක ස්ලෝ චුට්ටක් කියලා කිව්වා විකට් එක ස්ලෝ චුට්ටක් බල්ලා ගහපන් කිව්වා බව පැතුම් නිසාක හම්බුණා වෙලා දවසක බකිවර LPL ෆයිල් මං කරට අත දාගෙන මං එහෙම පැතුම් ගොඩක් අය මගෙන් අහනවා පැතුම් මේ කතා කරන්නේ නැත්තේ දුන්න උත්තරේ මොකද නා hina වුණා එච්චරයි උත්තරයක් නැහැ මරු මිනිහා yeah I mean with the hamstring injury to bring him and tell him to bat is like crazy and you got a smart cricketer in Dunith Vellalage you should have brought him in yeah that was his answer मैं हो गोदा वेडी कथा रहा गाना सही मार इंट्रोवर्ट कोलिक मार इंट्रोवर्ट and he does his job right I mean එක වෙලාවක LPL එකේ මේ මම හිතන රෙස් ඩේ එකක් හරි මොකක් හරි අපේ ලෝකල් කියන්නේ ඉන්ටර්නැෂනල් ප්ලේයර්ස්ලා කවුරුත් ප්‍රැක්ටිස් ඇවිල්ලා හිටියේ නැහැ ජැෆ්නා කිංස් I think they had an option to not come ඉතින් කවුරුත් ප්‍රැක්ටිස් ඇවිල්ලා හිටියේ නැහැ අර ලෝකල් බොයිස්ලා ටික ඔය මේ ඩොමෙස්ටික් ගහන කොල්ලෝ ටික ඇවිල්ලා හිටියා ඒක නෙට් එකක තනියම පැතුම් නිස්සංක මේ ඔය ඉංග්ලන්ඩ් ටූර් එකට කලින් ග්‍රැනයිට් එක දාලා बैट कर हिटिया so and that work ethic is superb Pathum Nisank he's a different level I don't think anyone else has that but is now I don't think Kusal Mendes has that at all right I think that's the difference between Honda player kenegge could be would have been players la ooh 74 for 6 13.5 overs මහේල ජයවර්ධන අර්ජුන එන වලියක් කරන අර්ජුනත් එක්ක ප්ලේයර්ස්ලත් එක්ක කරන්ට් ප්ලේයර්ස්ලත් එක්ක පොඩ්කාස්ට් කරන්න පුළුවන්ද නැද්ද ඒක මම හිතන්නේ ඒගොල්ලෝ මෙහෙම දෙයක් තියෙනවා දැන් අපි ඇත්ත කතා කරමුකෝ ඒ කියන්නේ මම පොඩ්ඩක් ක්‍රිටිකල් නේ ක්‍රිකට් බෝඩ් එකට but whenever if I think they've done something good I've said it but I'm a bit critical as a content creators ලා මම හිතන්නේ වෙන කවුරුත් එහෙම critical වෙලා තිනවා ඒක advantage එක නෙමෙයි critical වෙන එක cricket board එකට so I don't know if they will get permission to come and sit with me for chat right ඒ කියන්නේ අපි කොච්චර guarantee දුන්නත් අපි we'll keep it civilized or අපි ඒක තියාගන්නම් structure එකට කියලා I don't think current players ලව මේ විශේෂම hard talk උදිත් රෝෂක පැත්තට ගෙන්නයි කියලා. ඒ කියන්නේ I don't think so. I don't think that will happen. මං හිතන්නේ නැහැ ඒක වෙයි කියලා. so මම පුළුවන් තරම් උත්සාහ කරනවා ඒ කියන්නේ
මම දකින දේ හරිනම් හරි වැරදිනම් වැරදි කියලා කියන්නේ. ඉතින් ඒක එක පැත්තකින් ඩිස්ඇඩ්වාන්ටේජ් එකකුත් එක්ක. ඒ කියන්නේ do you see that? ඒ කියන්නේ නේ ඒක එහෙම මං හිතන්නේ content creatorsලා එහෙම කතා කරනවා ඇති කියලා. Close. So yeah, Australian cricket, I mean, they're very chill. I mean, you know, ඒක ලංකාවේ නැහැනේ. Right? ඒක ලංකාවේ නැහැ. I don't know මං එහෙම විදු දැකලා නැහැ. මේ but when you're overly critical of the establishment, they will know. 34 of 34. Game is still in the balance. Yeah, දනතරමින් contract players ලට එහෙම එන්නත් බෑ media එකට. See, I mean that's the culture මම ඒ කියන්නේ මේ වැඩේ පටන් ගන්නකොට මගේ ඔළුවේ තිබුණේ ඒක තමයි. ඒ කියන්නේ we need to දැන් Indian podcast බලන්නකෝ. Right? They're very critical, they're very open, they discuss. මම හිතන්නේ culture එක build වෙන්න ඕනේ කියලා. ඕගලන් බැලුවා නම් ඔය බන්දුල වර්ණපුරගේ මම interviews ටික දාන්න වෙනම interviews ටික පොඩි quality එකක් තියෙන්නේ මේ ඔය දැන් දාලා තියෙන content එකේ. නමුත් ඒකෙත් මම I've been very open and I've asked things and I've got answers also. ඉතින් මම ඒක දිගටම කරගෙන යනවා. ඉතින් තාම පොඩි channel එකක් මේක. ඉස්සරහට යයි ඕගලන් උස්සන් යයි. ඒතකොට මට මාව troll කරන්න පටන් ගන්න තියෙන්නේ. ඉතින් troll කරන අය උස්සන් යයි channel එක. ලොකු වුණාම when we have a voice බලමු. මම කියන්නේ තව content මේ වගේ content creators ලා එන්න ඕනේ. You know, who are not afraid to speak the truth. ලංකාවේ තිබෙන දේ ක්‍රිකටින් කල්චර් එකක් ගේනවා ඔයා නිසා ක්‍රිකට් ලිටරසි හදන්න දෙයක් කරමු. Yes, that's the challenge. ඉතින් ඕගලන්ගේ support එකත් එක්ක let's do this. මම කියන්නේ කවුරුත් content creators ලා තමන් ඒ කියන්නේ තනියම කරන වැඩක් නෙමෙයි. It's with the audience. Audience එක නැත්තම් you can't do it. ගොඩක් content creators ලා එක වෙලාවක ඒක අතාරිනවනේ. ඒ කියන්නේ audience එක you know when you become මම කියන්නේ audience එක නැතුව කිසිම දෙයක් කරන්න බෑ. 77 for 6, 15 overs, last 5 overs of the game. මාලිමාවේ ඇඩ් යනවා. ආයේ මොනිටයිස් කරලා දින්නේ ඇඩ් බලන්න please. අපිට ස්පොන්සර්ස් ලත් නැහැ මේ දවස්වල. බොහොම අමාරුවෙන් යන්නේ. අපිට ස්පොන්සර්ෂිප් ආවා. අපි ඒව ගත්තේ නැහැ. හේතුවක් උඩ. මම කිව්වා. I am not into මම brand එකක් හරි මොකක් හරි endorse කරනවා නම් I should believe that the brand is good. Right? I'm a marketer. I'm brands handle කරලා තියෙනවා. So if I have you know trust and faith in a brand, I would well played. So ඒක නිසා අපි සෑහෙන අමාරුවෙන් අපි මේක කරගෙන යනවා. Right? Are you trying to get into politics after you develop your platform? I've always been interested in politics. මම දවසක දේශපාලනය කරොත් මම කියන්නේ නැහැ අනේ මම දේශපාලනය කරන්න හිතුවේ නැහැ කවදාක්වත් මේ මිනිස්සු මට දේශපාලනය කරන්න කිව්වා කියලා. මම ඒක කියන්නේ නැහැ. මට දේශපාලනය ගැන සෑහෙන ලොකු ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා. මගේ මාස්ටර්ස් එක international relations. Right? It's a political masters. මගේ degree එක business marketing and management double degree එකක් තියෙනවා. මගේ මේ පොලිටිකල් මේක දෙන්නේ මගේ මාස්ටර්ස් එක ඉන්ටර්නැෂනල් රිලේෂන්ස්. ඉතින් මට දේශපාලනය ගැන ලොකු කැක්කුමක් තියෙන නිසා මම දේශපාලනය කරන්න ආසයි. නමුත් ලංකාවේ එහෙම වාතාවරණයක් නැහැ. ඒ වාතාවරණය හැදුණු දවසකට I might do it. So කාගේද ප්‍රශ්නේ? මම දේශපාලනය කරනවද කියලා ඇහුවා. So I will
මම කවදාකද අනේ ඔය කියන්නේ දැන් මම දේශපාලනය කරන්න කවදාක්වත් හිතුවේ නෑ මිනිස්සු මට දේශපාලනය කරන්න එන්න කිව්වම මම මිනිස්සු වෙනුවෙන් මේ ඇවිල්ලා දෙන්නේ නෑ. Oh god, I would never do that. යකෝ what are your guidelines on sponsorship? See, I don't promote gambling, right? මට මේ පාර ගොඩක් ආවා ඒ පැත්තෙන්, ඒ කියන්නේ gambling පැත්තෙන්. I හරි humbly I denied it. ඔයගොල්ලෝ දැකලා ඉතින් සමහර content creators ලා කරනවා ඒක. I can't do it. It's not illegal or that's out. That's out. Tunit Vellalage is gone. Oh, this is getting interesting. Yeah, obviously අරක්කු සිගරට් and betting නැතුව ඒත් ප්‍රොඩක්ට් එකක් උනත් මම විශ්වාස කරනවා. දැන් මම හරි ඕපන්ලි කියනවා දැන් Max is a global tire brand. මම හරි proudly ඒක මේ recommend කරනවා. So depends on the brand. මම පොඩ SMEs ලට උදව් කරන්න මම ඉන්නවා. ඒ කියන්නේ අර you won't get me charging a massive amount for SMEs, right? Body businesses වලට. Because I believe in that. I think රටක් හැදෙනවා නම් SMEs හැදෙන්න ඕනි කියලා. පොඩි political ඔන්න තව එකක් දැම්ම. හරිද? රටක් හැදෙනවා නම් SMEs හැදෙන්න ඕනි කියන තැන මම ඉන්න. So I would like to support them. ඔයගොල්ලෝ දැක්කනේ මම ඉෂුරට support එක දුන්නා. So එහෙම එකක් තියෙනවා. But if it's a bigger brand, there are things that for me ඒ කියන්නේ මට පාවිච්චි කරන්න පුළුවන් කියලා හිතනවා නම් මම ඒ ප්‍රොඩක්ට් එක හෝ මොකක් හරි ප්‍රොමෝට් කරනවා. My Steeksana 82 for 7, 15.5 overs. I think it's both. Revindu? You do SMEs, මට FB එකට message එකක් දාන්න. මගේ FB page එකට. I'm saying මාව කොටු කරගන්න හදන හරිද? කුඹුරු වල levels ඉර මේක පොඩ්ඩක් upset වගේ හැබැයි. එහෙම නෙමෙයි. They bowled well also, but I think this wicket is because of the dew මං හිතනවා මොකක් හරි upset එකක් තියෙනවා කියලා මේකට. 82 for 7, 15.5. Just no one got away with 26 of 24 balls. What is your perspective on politicians who work without receiving substantial pay? Do you think this approach is sustainable? I don't think so. Right? මගේ political ideology එක පොඩ center left, center right ඒක ඇතුලේ එහෙට මෙහෙට යන්නේ. I think people have to be paid well. Right? දැන් ඔයගොල්ලෝ නිකමට හිතන්නකෝ corporate job එකක් දාලා කවුරුත් එයිද දේශපාලනය කරන්න? නෑනේ. හරි ලක්ෂ එකමාරක් දෙකක් පඩි ගන්න ඉන්ෂුරන්ස් ආරාමයේ ඔක්කොම හම්බෙන ලක්ෂ දෙකක් දෙකමාරක් පඩි ගන්න කවුරුත් එන්නේ නෑනේ. Right? එන්නේ නෑ. I am not a capitalist. I'm not. I'm a center left to center right. That is where I've always been. Right? මං කියන්නේ ඒ වගේ පඩියක් දාලා කවුරුත් එනවා රුපියල් 45000යි මං කියන්නේ දැන් අපි නගර සභා අපි මේ මියුනිසිපල් කවුන්සිල් එක මම රුපියල් 25000යි දුකද? I mean you really ඇත්තටම මේ ටැලන්ට් එකක් තියෙන මිනිස්සෙක් දෙයක් ජීවිතේ කරපු මිනිස්සෙක් එනවද දේශපාලනය කරන්න? No right. but එහෙම කියලා මේ ලොකු ගණන් ඕනෙත් නෑ ඔය දේශපාලනය කරන්න මං කියන්නේ. තමන්ට ජීවත් වෙන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා නම් it's good. Right? 26 of 23 balls, 83 for 7, 16.1 overs. MP gets, how does he get 500,000? How does an MP get, cabinet minister කෙනෙක් ලක්ෂ 5ක් හම්බ වෙනවද? He had a phone bill, වතුර bill,
මොනාද තව පෙට්‍රල් ඒ ඔක්කොමත් එක්ක පුතා. Patience කියන සබ්ජෙක්ට් එකම මාර ඉන්ටරෙස්ටිං සබ්ජෙක්ට්. මම මාර ඉන්ටරෙස්ටඩ් ඒක නිසා මම I think Richard Mayadune ආයano are you capitalist or socialist? I think I'm in right slap in the middle. Right? I don't believe that you know the far left and the far right dekama upset kila inna tanaka mangin. Right? I just think that there is something in the middle that can work. 83 for 7, 16.3 overs, 26 to win or 21. Well played, but ekai. Gap karagatta na hari. Deka puluang. 24 of 20 is going interesting. Sad political conversation එකන අපි වෙනම කරමු political discussion එක. Yes, political compass එක ටෙස්ට් කරලා බලලා දිනවා it falls just ඒ කියන්නේ අර center එකේ චුට්ටක් මෙහෙට වැටෙනවා left එකට. Something like that. Liberal socialist or social democrat. ඔය දෙක අස්සේ තියෙන්නේ කොහේ හරි තනක් හොයා ගන්න ඕනේ එක. 24 of 20. Full political discussion එකක් උනානේ මේක. ඇයි මැච් එක බෝරින් වුණා. අපි මේ කොහොමත් මේ channel එකේ මැච් එක පොඩ්ඩක් කේස් එකකට එනකොට එක්ක ෆිල්ම් වලට යනවා නැත්නම් කැම වලට යනවා. අද politics වලට ගියා. 24 of 20. Mr. Theeksana, has he gapped it? Can he get to? No, that's only one. So 23 of 19. Patum Nisanka 47 of 45. Shah, nice, Chamit. Kiyan Monari Udawakona can my digital agency is also there. Up at Apathing Ungulanta supported the Natpulwa. 23 of 19. Patum Nisanka needs to carry the bat. නෑ අද විකට් එක නම් මොකද දැන් පළවෙනි මැච් එකේ you know අපි විකට් දීලා ගියා ඒගොල්ලෝ හරියට බැට් කරේ නෑ අදත් පොඩ්ඩක් නිව්සීලන්ඩ් ඉන් බැට් really well but අද විකට් එක ගැන මට ලොකු doubts තියෙනවා but then again what I feel is if you are in the wicket you can score කියන තැන right so do you have the patience to stay in the wicket ඕක හරි ෆයින් ලයින් එකක් තියෙනවා ඕකේ මට අද විකට් එක ගන්නම් පොඩි ඩවුට්ස් තියෙනවා මොනක්වත් මාත් ඉන්නවත් අයියා මොනවාද වැඩිපුරම කැමති මට see whether it's music movies cam ඒ ඔක්කොම ගන්නවනේ මට එහෙම ෆේවරිට් කියලා දෙයක් නැහැ. ලයික් ගොඩක් අය මගෙන් අහනවනේ ඔයාගේ හොඳම ඔයා හිතන හොඳම ODI player කවුද ඔයාගේ ෆේවරිට් එහෙම යන්නේ නැහැ. I am someone who likes ඒ කියන්නේ මට if I like it I like it. මගේ music මගේ Spotify එක දැක්කම confuse වෙනවා මිනිස්සු. right මගේ මොකද genre එක කියලා. හතර වටේ තියෙනවා genres. right you get EDM to you know Hindi to Sinhala classical single oldies hits Bollywood Indian classical music Pakistani music it's a mix mage kanata hondai na anna kෑවා වැඩේ ammo just shot he should have gone for it though he should have gone for the catch 20 of 17 we've got a match in our hands 3 wickets to go rap ඔක්කොම තියෙනවා මගේ ෂාන් no 89 for 720 runs of 17 balls oh my god Trump දින්න එක ගැන මොකද කියන්නේ මම හිතන්නේ මම වෙනම ලයිව් එකක් කරනවා වෙන්නවා මේ පොලිටිකල් දේවල් ගුංගුලි අහලා දිනා ගංගුලි sorry ගුංගුලි නේ ගංගුලි මොකද මේ හදින I appreciate your approach if you were elected as MP what laws would you prioritize implementing and which ones would you aim to remove oh wow ඒක උඩ සංකීර්ණ ප්‍රශ්නයක්
But I think we as a country need to have the infrastructure and the policies for an export market, right? අපේ export sector එක develop කරන්න, improve කරන්න, we need to figure something out, right? The bureaucracy, විශේෂයෙන්ම red tape අපි ගත්තොත් export industry එකේ has to be removed. ඒක හැදෙන්න ඕනේ. අනිත් පැත්තෙන් ඒක කරන ගමන් SMEs වලට පුළුවන් තරම් ලිහිල් කරන්න ඕනේ, සහයෝගය දෙන්න ඕනේ, you know, get them access to capital, give them the infrastructure. So for me just these three things, right? Export market, SMEs and tourism. Three things. Again, මට හැමදේම කරන්න මේ නෑ. These are three sectors that I think anyone who is going into parliament now should fight for. Right? අපේ export market එක කොහොමද, අපේ export industry එක කොහොමද improve කරන්නේ? අපේ SME sector එක කොහොමද අපි improve කරන්නේ? Third thing is our tourism. How are we going to capitalize on our tourism? දැන් අපේ tourism ගත්තොත් අපේ tourism වලින් අපි මම හිතන්නේ how much is that 2.1 billion එනකොට ඇතුළට 1.9 විතර එළියට යනවා. right? ඒ කියන්නේ ඒ tourism sector එකට ඒ අවශ්‍යතා ඒ කියන්නේ ඒගොල්ලන්ට අවශ්‍ය දේවල් කරන්න tourism sector එක දුවන්න අපි ඊට වඩා මුදලක් අපි ලොකු මුදලක් අපි එළියෙන් ගන්නවා ඒකට. right? So three things that I really think that we should focus on. 17 to win, 13 balls. මේක ඉන්ටර්නෙට් බෝඩ් දාගන්න. 16 of 12. Oh my god. That was that, you know. So my Pratham gets strike for the 19th over. I think may over it tamai over it. Yeah, make it entertaining. It's frightening. Mr. Sanath boy, මොකද උනේ? ඉන්න මුණ අඹුල් කරගෙන. 93 for 7, 18 overs, 2 overs to go. I think this is the over. පැතුම් මොන හරි try කරනවා. ඒකෙන් match එක යන්නත් පුළුවන්. උදිත් ජනපති කරුවා. අනේ එපා please. උදිත් ජනපති කරුවා අනේ එපා. Thank you very much. මේ ඉන්න විදිහ ගොඩක් හොඳයි. chill එකේ ඉන්නේ 93 for 7, 18 overs. මම දන්නේ ඇයි උත්තර කල මිනිස්සු මරාගන්නේ ඔය පුටුවට කියලා. 16 of 12. Can we get that? Can Pathum Nisanka be the hero? මොකද හිතන්නේ? කෙන ගහනවා ඇත්තටම වින්දා. ඕගලන් තමයි කරේ මමද කරේ. ඒක ලෝ කරලා මාව අවුල්නවා. 16 of 12. අපිට කොස්තාපල් සුසිරිපාලද? Oh, come on. Single of the first delivery. 15 of 11. මහේස් තීක්ෂණ ඔයා හීරෝ කෙනෙක් වෙන්න යන්න එපා. මහේස් තීක්ෂණ ඔයා එක දාලා පැතුම්ට දෙන්න ස්ට්‍රයික් එක එච්චරයි යාගෙන් වෙන්න ඕනේ. හෙට ලයිව් වෙන්න ඕනේද? හෙට ලයිව් වෙන්න ඕනේ නෑනේ. හෙට කන්ටෙන්ට් එකක් හදමු. මහේස් එක දාලා දෙන්න. Don't go to become a hero, please. මට ෂුවර්ම නැති පොරක් තමයි මහේස් තීක්ෂණ. Can you start a try on whole channel? Huh? Can you start a try on whole channel? I didn't understand. එක අම්බෝ ගියා නම් 4යි ඈ. එක දාලා දෙන්න පුතා. එක දාන්න කියලා අවුට් එක. Oh, come on. Oh, shot! එක දැම්මේ. වා නියම්මා එන්න පුතා. එක දැම්ම ලස්සනට. තාම පොඩ්ඩක් හරි. Good one. 11 of 9. අරක තමයි කියන්නේ. මට කොච්චර පුළුවන්ද මෙතන?
මට කොච්චර පුළුවන්ද මෙතන ගෑවා මහේෂ් තීක්ෂණ දැක්කනේ පැතුම්ට ඒක තමයි කිව්වේ අර මැද කවුරු හරි එඩිට් කරනවා නම් මරු එඩිට් එකක් තියෙනවා ඔයාට පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද මෙතන හම්බෝ හරි නෝ ස්ට්‍රෝක් කරයිද නෑනේ හරි 10 of 8 ඉතින් ඇත්තනේ oh yes Ganguly my advice is wait till I think you need to wait till අපි තාම දන්නේ නැහැ NPP ආණ්ඩුවේ මොකද්ද වෙන්නේ කියලා අපි දන්නේ නැහැ ඒක අපි දැනගන්න ඉතින් ඒගොල්ලෝගේ ආණ්ඩුව හරියට එන්න ඕනේ පාර්ලිමේන්තුව හරියට එන්න ඕනේ ඉතින් ඒවා වෙලා ලෙජිස්ලේෂන් ඇවිල්ලා ඒ වලට අවශ්‍ය දේවල් ටික ආවට පස්සේ සහ ඒවල් හරියට ඉම්ප්ලිමන්ට් කරනකොට පස්සේ ආවොත් හොඳයි නැත්නම් එන්න හිතන්න එපා ඔහෙට එලා ඉන්න දැනට 10 of 8 Pratham Nisanka can we get a boundary somewhere here puta and here we go na එකයි okay now what අද නම් විකට් එක ගැන කතා කරලා වැඩක් නැහැ අපි කතා කරන නවතුමු අද කතා කරලා වැඩක් නැහැ රයිට් ඇත්තටම කතා කරලා වැඩක් නැහැ අද විකට් එක ගැන 100 for 7 18.5 ඔන්න අද නම් බය නැතුව කුඹුරක් කියලා කියන්න පුළුවන් කට්ටියට උදිත් හැමදාම තීක්ෂණ නොන්නේද ගිය පාරත් උනා ඒක තීක්ෂණ හතරක් යන්න පුළුවන් ඕක නෑ එක දාන්න නෑ එපා කොහොමත් මං කියන්නේ මේ බෝල්ට you have to go for it එක නම් දාන්න එපා පුතා හරි බෝලේ හරි වෙනවා මේ බෝලේ බය දුවපා අම්මෝ 8 of 6 දැන් තමයි ප්‍රශ්නේ බෝල දෙයක් විතර කෑවොත් ඒක දැම්ම අයියෝ 8 of 6 අවුල නැහැ බල්ලා ගහන්න කිව්වනේ අවුල නැහැ බල්ලා ගහන්න කිව්වා එක දාන්න එපා කිව්වා බල්ලා ගහන්න කිව්වා 8 of 6 it's a poor wicket to be honest right මෙහෙමයි ටෙන්ෂන් එක රිලීස් කරගන්න විදි තියෙනවානේ මේ එක විදියක් කරන්න එපා කියන කතා කරන්නේ 8 runs 6 balls 101 for 719 was අර කට්ටියක් සමහරක් කරන්නේ no worries Ganguly no worries දැන් ඔය කියනවානේ මේ low scoring matches interesting නැහැ කියලා. ඒතකොට imagine කරගන්න හිතන්න 200ක් ගහලා ඉන්නේ. ඒ කියන්නේ නිව්සීලන්ත 209ක් ගහලා ඉන්නේ අපි 201යි කියලා හිතාගෙන බලන්න. අන්තිම ඕවරේ 8 runs to win 6 එහෙම හිතාගෙන බැලුවොත් ඒක entertaining කරගන්න පුළුවන්. 8 runs to win 6 balls. මොකද කියන්නේ? සුපෝව? මහේෂ් තීක්ෂණ මොනා කරයිද? අමාර ග්ලෙන් ෆිලිප්ස් බං. දුවන් එකයි. All up to Mr. Pratham Nisanka. මේක වෙලක්ලු. කුඹරක් නෙමෙයි මේක වෙලක්ලු. 102 for 719.1 overs. නෑ ඉතින් පැතුම් 50ක් ගැහුවානේ. පැතුම් 50ක් ගැහුවා. විකට් එකට හරියන විදිහට කොල්ල ගැහුවා. අනිත් ඒවා ගැහුනේ තුන. දිනයිද. පාරක් වදිද පාරක්. ඉදිමිලා වගේ. ඒ කැප් එක නම් මරුවා. දැන් දුවන්න ඕනේ නෑ කොල්ලෝ ඔතනම හිටපල්ලු. Glenn Phillips. There's a lot of dew on the wicket, right? Lot of dew. Oh, this is interesting. 7 of 5. Pratham Nisanka. 7 runs, 5 balls.
මං හිතුවා ඒක කරයි කියලා. අතේනේ. අතේ. හරි. ඕකේ රැකගත්තා. පැතුම් නිස්සංක ගෝන්. හයියෝ සැලරි. ඇයි මේ යන්නේ නැත්තේ? වැදුන්නේ නැහැ පාර. හයියෝ. බයි බයි. මේ must have confidence එක අන්නැඩ් ප්ලේ වෙනවා ඉසරේ. හරි මොයේ තව බෝල හතරක් තියෙනවා. ලකුණු හයක් නෙමෙයි 7ක් ඕනේ නේ. වැදුන්නේ නැහැ පාර. මතීෂ ඉන්නවනේ. මෙයා එන්නේ. අපේ ආවෝ මතීෂ. මයිෂ් ඉන්නේ නේ. අයියෝ 102.8යි. ඕක බලන්නද මෙච්චරලා කියෝ සනීපල්. ඔව් ඉතින් වැදුනා නම් 6යි ඉතින් ඒක ඉතින් වැදුන්නේ නැහැ. සනත් අද බැනුම් අහනවා බැනුම් ඇහිල්ලක් කොහොමද දන්නවද? well played එලිමේ well played. කාටවත් දෙකෙන් දෙපැත්තටම හරියට බැට් කරගෙන බලනවා පැතුම් නිසංක did a good job. The shows who පැතුම් නිසංක is actually. කමන්නේ බලමු තව ලකුණු 7ක් ඕනේ බෝල 4ට. එක 4 එකක් මේ බෝලේ වැදුනා. මොකක් හරි වෙන්න පුළුවන්. ජය බන්දලු. අම්මෝ මතීෂ බැට් කරන වට අපෙන්නවා නෙට් එකේ හොඳට බැට් කරා. එක පාරයි. හරි ෂෝක් මොකද්ද බං ඒ කරේ? මොකක්ද ඒ කරේ? ඒ කියන්නේ oh come on. දෙහිදී නුවන් තුෂාරින්. Oh this is really poor. ඒ කියන්නේ එක දාලා දුවන්නේ නැතුවේ. ඒක තියලා දුවන්නේ නැතුවේ. හරි මැච් එක තව බෝල 3ක් තියෙනවා. හරි නේද ආතල් එක්ක. තව බෝල 3ක් තියෙනවා. විකට් එකයි. OTC එකට අවුරුදුලු. OTC එකට අවුරුදුලු. දැන් කියන දැන් ෆුල් ටීම් එක ගහලා නෝන්නිලු. පෙරදුනොත් බැනුක් දින්නත් බැනුක්. ඕක තමයි මට අල්ලන්න ඇතරි විදු. හරිද? දින්නොත් කියනවා කුඹුර වල ගහලා දිනන්න වැඩක් නැහැ කියලා. පෙරදුනොත් කියනවා ආපෝ අයියෝ ෆුල් ටීම් ගහලා පෙරදුනලු. Seven of 3 කොහොම නුවන් තුෂාර 6ක් ගෙහුවම මැච් එක ඩ්‍රෝ සුපර් ඕවර්. Oh god. හැට්‍රික් එකකුත් යන්න තියෙනලු. ඒ වගේ තත්ත්වයක් තමයි තියෙන්නේ බේ. අම්මට සිරි. ඒ මොකද්ද? ඈ? අම්බෝනේ. Oh, his pitch is crazy. 6 of 2. අයියෝ 109 චේස් කරගන්න බැරුණා. මට මහිෂ්ගේ මූණ දැක්කම පේන අරක තමයි ඔළුවට එන්නේ. මට කොච්චර බලන්න මෙතන මහිෂ් දැක්කම ඇයි මට එහෙම හිතෙන්නේ? This wicket is Emil, I have to agree for the first time. I mean this is sad. 6 of 2. හරි ඔය ගෑවි 6. ලකුණු 6කින් මැච් එක පරාදයි. Thank you very much. අන්තිම ඕවර් විකට් 3ක් ගියානේ. 103 all out. Tata bye bye. Good night. Hari Shok very good. I mean now this is a proper කුඹුර එහෙනම් නේ. හරිද? ඒ කියන්නේ 103 109 කියන්නේ මුළු මැච් එකකටම ලකුණු 105ක් වගේ ඇවරේජ්.
අන්න ඒක පිළිගන්න පුළුවන්නේ. ඒක පිළිගන්න පුළුවන් මේ විකට් එකේ අප්සෙට් එකක් සෑහෙන්න තිබුණා කියලා. හරිද? දැන් ඒක පිළිගන්න පුළුවන් කුඹරක්. දැන් මේක කුඹරක් කියලා පිළිගන්න පුළුවන්ද? දැන් මේක කුඹරක් නෙමෙයි. If both teams can't get to 110, I mean there's a issue, no? Series leveled at 1-1. Huh? දැන් ඔය ළමයි ගිහින් නිදාගන්න. South Africa මොකද උනේ මැච් එක? 88 for 7 South Africa. දැන් එතකොට දැන් ඔය T20 මැච් South Africa ගන්න 124 for 6 දැන් ඒකත් අපි බලමුකෝ. දැන් එතකොට එතනත් එහෙම ප්‍රශ්න තියෙනවා. දැන් අතන South Africa India match එක 124 for 6 South Africa 88 for 7. So this is cricket, guys. This is cricket. Very. ඔක්කොම කුඹුරු. එහෙනම් අපි ආයි කවදාද හම්බෙන්නේ? අපි ආයි හම්බෙන්න තියෙන්නේ 15ද? නෑ 13. 13 වෙනිදානේ අපි ආයි හම්බෙන්න ඕනේ. ODI සීරීස් එක 13 පටන් ගන්නවා මට මතක විදිහට. ඉතින් අපි ආයි 13 හම් වෙනවා 14 ඡන්දේ මතක තියාගන්න. අපි පොඩ්ඩක් විතර පොලිටික්ස් කතා කරා මේකේ. ඡන්දේ භාවිතා කරන්න අනිවාර්යෙන් තමන් පුරවැසියෙක් විතර අනිවාර්යෙන් ඡන්දේ භාවිතා කරන්න ඕනේ. ඉතින් ගිහිල්ලා ඡන්ද වලට ගිහලා ඡන්දේ දාන්න. ඡන්දේ තියෙනවා නම් ඡන්දේ නැත්තම් යන්න එපා. හොඳයි. 14 ඡන්දේ ගිහිල්ලා ඡන්දේ දාන්න. 13 අපි හම් වෙනවා ODI එකත් එක්ක 14 ඡන්දේ තියෙනවා. එනිසා ඒකට පස්සේ ඡන්දේ ගිහිල්ලා දාන්න. දාලා අපි ආයි කුඹුරු ගැන කතා කරමු. Right? දසුන් චානකත් එක්ක. Good game though. Right? But cannot chase 108 109 කියන්නේ right. කාටද දාන්න ඕනේ? මට කිසිම අයිතියක් නැහැ ඔයගලන්ට කියන්න කාටද දාන්න ඕනේ කියලා. ඕගලන් බලලා ඕගලන් තරුණයෝ වෙන්න ඇති කියලා මම හිතනවා. බලලා කාටද හොඳටම එක්කෙනා දාන්න පුළුවන් කෙනෙක් දාන්න. right? එහෙනම් අපිත් ගිහලා එන්නම්. It's already 10:58 173 බලන් ඉන්න ලයිව් එක subscribe කරන්න bell icon එක click කරලා තියන්න. අද content එකක් දාලා දෙන බන්දුළු වරුම්පුරගෙන ඒක බලන්න. අපි ඊළඟට හම්බෙන්නේ 13 වෙනිදා ODI series එකත් එක්ක අපි එදාට හම්බෙමු ආයි content දාන්න බලාපොරොත්තු වෙනවා. ඒ gap එක ඇතුලේ content දාන්න subscribe කරන්න යාළුවන්ට යවන්න. මේක පොඩ්ඩක් channel එක up කරගන්න ඕනේ. මේ අවුරුදු ඉවරනස්ලා 10000ක් subscribersලා කරගත්තොත් ඇති YouTube එකේ. TikTok එක නම් ලස්සනට යනවා almost 1 million likes. No worries, TikTok එක හොඳටම දුවනවා. මේ YouTube එකත් අපි up කරලා ගමු ඉතින් නේ. එහෙනම් thank you very much. Good night. Enjoy. දැන් හිට වැඩනේ සමහර අයට. ඉතින්